හම්බන්තොට බදගිරිය වෙහෙරගොඩ ගම්මානයේ ඇතුළු ගම්මාන රැසක ජනතාව වන අලි තර්ජන හේතුවෙන් නිරන්තරයෙන් දැඩි පීඩාවට පත්වනවා. මේට හේතු වී ඇත්තේ ප්‍රදේශයට අලි වැටක් නොමැති වීමයි. පසුගිය දිනක වෙහෙරගොඩ ගම්මානයේ කඩාවැදුණු වන අලියෙක් එම ගම්මානයේ පිහිටි නිවසකට දැඩි හානි සිදු කර තිබුණේ මෙලෙසයි. සද්‍යාව නැකිලා බැලුවා බලනකොට අලියා ගේ ළඟ. ඊට පස්සේ අපල දුවන තරන්නේ ගේ ඇතුළ රින්ගුවා. ගේ ඇතුළ රින්ගුවම ඒකේ කැඩුවා. අනිත් කාමරේ රින්ගුවා ඒ කාමරෙත් කැඩුවා. කාමර තුනක් කරනකොට අපි දොර කරලානේ එළියට පැන්නා මරුවත් කමල් නැtei කියලා. ඊට පස්සේ බෑලා විරලා දුවලා අලියා ගියාට පස්සේ ඇවිල්ලා වනජීවීකට අපි කෝල් කරා. වනජීවීකෙන් ආවේ නැහැ මේ පැත්තේ වත්. ගම්වැසියන් චෝදනා කරන්නේ ගම්මානයට මායිම්ව අලි වැටක් ඉදිකිරීමේ කටයුතු වරින් වර ආරම්භ කළත් එය මෙතෙක් අවසන් කර නොමැති බවයි. මේ මිනිස්සුන්ට අද දවල්ට කන්න හාල් නැහැ. තිබිත්ත හාල් ටික කාලා. මේ මිනිස්සු මේ කරන්ට් එක ගහනවායි කියලා දැන් ඩෝසර් කඩලා දැන් තුන්වෙනි පාරටත් ඩෝසර් කරා. ඒ වුණාට වැට ගහෙන්නේ නැහැ. නේ? මේ මිනිස්සු අර බැඳුම් කරේ කියලා කාලා කෝටි ගණන් මිලියන ගණන් මං කියන්නේ ලක්ෂ 10ක් දීලා මේ අලි වැට ගහන්න බැරි මිනිස්සු. මෙම තත්වයේ හේතුවෙන් පවුල් 120ක් පමණ ජීවත් වෙන වෙහෙරගොඩ ගම්මානයේ ජන ජීවිතයේද අභියෝගයක් බවට පත්ව තිබෙනවා. කෘෂිකාර්මික දිවිපෙවතකට හුරු වී සිටින මේ ගම්වැසියන් පවසන්නේ තව එකම ආදායම් මාර්ගය වන ගොවිතැන් කටයුතු වලටද වන අලින්ගෙන් දැඩි තර්ජන එල්ලවන බවයි. මේ වයසක අම්මලා තාත්තලා කුඩා දරුවෝ අපිට රැතිසේ නිදාගන්න විදියක් නැහැ. මේ කඩෙන් හාල් සේරුව ගෙනල්ලා ඒකවත් පියාගෙන කන්න නිදහසක් නැහැ මේ අලි ප්‍රශ්නේ නිසා. මේ ගම්මානෙම ගෙවල් කීපයක්ම මේ දවස් ටිකේම මේ විදිහට මඩි කඩලා තියෙනවා. මේ වගා හානි කරලා තියෙනවා. මේක අවුරුදු ගානක් තිස්සේ ඉඳලා මේ බදගිරිය මේ තම්මන්නවැව මේ වෙහෙරගොඩ මේ ගම්මාන කීපෙටම තියෙන ප්‍රශ්නයක් මේක. අපි මේක හැමදාම වෙන බලධාරීන්ට කිව්වම බලධාරී කියන්නේ හරි අපි හෙට කරලා දෙනවා අනිද්දා කරලා දෙනවා කියලා අපිට බලාපොරොත්තුවක් දීලා යනවා.